Hi ramai, walaupun welcome kita pilih kan nama, orang alut video. Kita gorak kayak request kerbau video yang mangga dekaran ni. Aye kohomadi ikon nolta, aye kagak ni kohomadi ikon ni kaya edit ke manage kerakan ni. Itu yang awal itu gorak kayak mana request kerbau dibba. Aye ni sama mama hidup main video kau edit keran nona kira. Itu yang mang hidup mama edit kerbau video, mama ikon nolta aye kagak tu video. Awal ni potak sara lama pahedri kerbau dene. Itu gorak awal ni edit keran lah. लेसी वे इतनी माँ मूली में पीड़ित पास से बोर्ड देके दागता वाला की कौन सिलेबस से करें ना पार्ट एंटी के दागता वाला के पेपर एक ना पूरी तरह से ना दागता मम्मी को वाला का हेडली करना ना वाला लगे इकोन सिलेबस से के पार्ट एंड दोलाहक तीर ना ये दोलाह हेडली तीर ने मेहमाई दोलाहवसर दोलाहवसर ड दोलावस्त्र पार्टन टिके गातो, आर्थिक पाद्धति, इल्लू मसाफे में, गलंदा बोलना राज्य में दिया तीमर, पीरीवाय क्या नर व्यापार आये तो नटिके दिए निपुण रहता नगे ये टिके दिए ठीक है, इड बसे जात के गिनो, सार आर्थिक समतुलिते, इड बसे दहतुनो मस्त्र पार्टन टिके गातो, मुदला बैंको, राज्य उन्नो ये टिके कत्वेला तमाई ओया लगे इकोन पेपर के है देने इकोन पेपर के गलतो तो ओया लगे इकोन पेपर के क्या ली देखा तेरा पालवनी पट्रे है देने एमसीक्यू प्रश्न पना कोहिंग हाई देखिए लम कुछ किया नहीं है यार लट मुल्लू सिलेबस से के मा आहान न बोलवा एमसीक्यू पना हटे मुल्लू सिलेबस से के मा खावा बने दिया तमाई एक लो एमसीक्यू पना हदा ने एक निशा ओया लम मुल्लू सिलेबस से के क्या नहीं है देनुआ तीन अक तीन नौना हेतु एक का प्रश्न या कुनात एमसीक्यू वे के अत्रव वाटी नवा हरिद ये लगने देवनी पेपर एक आतो देवनी पेपर एक कैली देखा तीन नौ आयन ना आयन ना किया ला एक का कोण एक ने प्रश्न दाहया तीन नौ एक कैली देख कर बेचारा तीन आयन ना आयन ना किया ला पाहा गाने ओयाला देवनी पेपरे अनिवार्य प्रश्न पाहा क्लियर नोने के प्रश्न दाहें प्रश्न पाहा क्लियर नोना एक का कोटा सकिंग आऊं वाशे प्रश्न देखा क्या तावरने मेरे विद्या देखने आयानिंग ओये देखेंग एक ने आयानिंग का तो प्रश्न देखा लिया बिन नोना आयानिंग का तो प्रश्न देखा क्लियर बिन नोने ये विद्या एक वाला मातक दिया कि समारा कट्टी ओवर आने नहीं कट्टी है विभाग इधर का इन्ना कट्टी है इन्ना हरिद एक ऐसा किया समारा कट्टी का पैसे की प्रश्न पाल दिया ये मैं आप वो डायलॉग इन्दर लत ये ना वो मांगे पीए के में देखा लत ये ना एक ऐसा किया हरिद उन लोगों ने इसा वो कह रहा पोटा काव बोधिंग इन्ना Deng, mama kira anda ini nazar ni, mama kohomade, meeti ke padang kerana ni ikon orang deh ikat gatih. Mee mana ni deng, ikon kira ni, tani kerana theory subject ya, kagir padang kerana padang kerana tamai dia ni padang kerana kumpul buat dah agen. Eh, mana tamai dia? Ini orang ala dan ni wa, mage kaling video balat dia orang ala dan ni wa, kaling video ni ke channel lagi dia na, business orang deh ikat kerana di ikon sorry, business orang deh video ikat kerana di accounting orang deh video ikat kerana di. ये वाके ये मांग इको ए लेवल कार्य करो पीस वाले एक गुड़ दाग आते वीडियो एक है ना वेरना वीडियो आकर लेती वो वीडियो ठीक बालान ने तो करो आलम पड़ी आओ बो दे गन्ना बुलवा इतनी मामा ये वाइट किया लेती ना मामा पार्टन करे सामाने तीरी सब्जेक्ट पार्टन कराने उसके अप कोले गत्ता मे वीडियो आर्थिक पद्धतियाँ क्या नो आर्थिक पद्धतियाँ क्या नो किया ला मामा एक पार्ट अंकल ना मेके लिया ने आर्थिक पद्धतियाँ क्या नो किया ला लिया ला एक मामा पार्ट अंकल लीवर वेला उसको मैं क्या नेता आधा वर्ष रे पार्ट मामा लीवर करा आगे मु आर्थिक पद्धति की ना का पार्ट में सांपूर्ण में काबर कर लीवर Ibaru je lah, mama gan ni mek kole, mama arah gini balu, ah, mata mata kat dia arti kebat dia, ah, meh dia na arti kebat dia ker. Mama balu mata ikan mata kat dia kira, ah, mata kan entah, ikan mage ulu bete gihilan eh, ikan ni sa, ikan he manot kerakat, tebal mana potak kat ta, ah, ikan padang kerakat ulu bete dah kat, itu kor meh bi dia le kerana basi, orang dana orang beri time mula kat, eva huwe no, koma itu kor bayar ni dia ni, itu kor mula sila basi kerana mana. Ulu bete kan awa, ahi, deng, wajah itu anu ko, wajah potong kiu, kila potong rata kini dia no, wajah dana, ulu bete kia dana, ni, itu dana ni. Ika balakan no, honda macam ni, tamai, mami use kerana, mami short note kerana, ponda meka ada agen use kerana, ika, pada mara vidir, pada katuna, mami ulu bete kia dana, ni kila, orang vidir tamai, mami padang kerana, ika kerakat. Ila ngi passe, deng, kucir padang kerat, monova kerat. Ani maring, wala ilangan keran nol lokumade itu mai ikon nol itu eka kona, arja ikon nol itu eka kona, ilangan keran nol bedagat made itu mai
පාස් පේපර් ටික කරන්න අඩුම අවුරුදු 10ක හෝ 5ක හොඳට පාස් පේපර් ටික හොඳට කරන්න ඕන MCQ එක කියන්නේ MCQ පේපර් ටික කරන්න ඕන ලියන ප්‍රශ්න ටික කරන්න ඕන අනිවාර්යෙන් ඔයාලා කරන්න ඕන ඒ ටික කරන්න නැතුව දැන් ඔය ලියන ප්‍රශ්න ටිකේ ලිවීමේ හැකියාව හැදෙන්න නම් අනිවාර්යෙන් ඔයාලා පාස් පේපර් කරන්න ඕන පාස් පේපර් කරනකොට ඔයාලට තේරෙනවා අනේ මට මෙතන බෑ මෙතන බෑ ඒ කියන්නේ ඔයාලට තේරෙනකොට ඔයාලා දැනගනවා මට මේ පාඩම හරියට බෑ එහෙනම් ඔයාලා මේ පාඩම ආයි කරන්න ඕන කිහිල්ල වැරදි අහුවෙද්දී ඒ වැරදි හදා ගන්න ඕන එතකොට ඔයාලා මේ බැරි ටික ආයි එතකොට හදා ගන්න එතකොට ඔයාලට තේරෙනවා මට මේ ප්‍රශ්නේ ආව බය නැතිව ලියන්න පුළුවන් මේ වගේ ප්‍රශ්නයක් ආව ලියන්න පුළුවන් ඒක එතකොට ඔයාලට දැනෙනවා ඊළඟ දේ තමයි මම A level එකේ ඒ කියන්නේ A level paper එකේ ප්‍රශ්න තෝරගත්ත විදිය. හරිද? දැන් මම A level paper එකේ ප්‍රශ්න තෝරගත්තේ මට ඒ කියන්නේ 12 වසර පාඩම් වලින් තියෙන ප්‍රශ්න වලින් මම වැඩිපුර කරා. හේතුව මම ඒව පාඩම් කරලා එක paper ලියලා පාඩම් කරලා ඒව නිකන් අර පක්තියන් එනවා කියන දින සුපිරියටම ඔළුවට වැදිලා තියෙනවා. ඒකින්ද අනිවාර්යෙන් A level paper එකේ අයන්නේ මම ප්‍රශ්න 3ක් ලියනවා. ආයන්නේ ප්‍රශ්න 2ක් ලියනවා කියලා තමයි මම හිතාගෙන වැඩ කරේ. හරිද? ඒ වුණාට ඔයාලා කෙලිම ප්‍රශ්න 5කට ටාගට් කරලා වැඩ කරන්න එපා. බැරි වෙලාවත් එකක් හරි ගැස්සුනොත් තව ප්‍රශ්නයක් තියාගන්න ඕනේ. ඒකින්ද අඩුම ප්‍රශ්න 6කට විතර ටාගට් කරගෙන වැඩ කරන්න. එතකොට බය වෙන්න දෙයක් නැහැ. එකක් හරි එකකින් හරි මොකක් හරි අවුල් කියලා දැනෙනවා නම් අර ප්‍රශ්نين වැඩිපුර ටාගට් කරන් ඉන්න ප්‍රශ්نين අරක කවර් කරගන්න පුළුවන්. ඒ විදිහට ඒ ප්ලෑන් එකක් තියාගෙන වැඩ කරන්න. මම ආර්ථික පද්ධති. හරිද? ඉල්ලුම සැපයුම. වෙළඳ පොළ රජයේ මැදියක් තියෙන පිරිවැය. ජාතික ගිණුම් මට බෑ. හරි මන් දන්නේ නැ මොන හේතු වලකටද කියලා ජාතික ගිණුම් මයි. මේ ජාතික ගිණුම් පාඩම පිළිවෙත මට අවබෝධය දෙන MCQ ආවම කරනවා. ඒ වුණාට ලියන පේපරේ මං ජාතික ගිණුම් කරන්නේ. හරිද? ඊට පස්සේ සාර්වත්‍රික සමතුලිත. හරිද? ඔන්න ඔය ටිකෙන් එන ප්‍රශ්න ටික මං අනිවාර්යෙන් ලියනවා. ඔය විදියට ඒ කියන්නේ ඔය විදියට ආවොත් අනිවාර්යෙන් මේ මේ ටිකෙන් එන ප්‍රශ්න ටික මට සුපිරියටම පුළුවන්. ඒ කියන්නේ දෙවනි පේපරේ අයන්න කොටසේ එන මේ මේ ටිකෙන් එන සෙට් එක මම හොඳටම සුපිරියටම පුළුවන්. ආර්ථික පද්ධති ඉල්ලුම සැපයීම වෙළඳපොළ රජයේ මැදිහත්වීම පිරිවැය සාර්වත්‍රික සමතුලිත. ඔය ප්‍රශ්න ටික මට ලියන්න පුළුවන්. මම ඒක හොඳට දන්නවා. මම පාඩම් කරලා තියෙනවා. මට මම ඒවයි පාස් පේපර් කරලා තියෙනවා. ඒකින්ද මට ආයි නැතිං හේටි. ඔයාලා පාස් පේපර් එකක් උනත් අරගෙන බලන්න. මේ පාඩම් වල තියෙන්නේ නිකන් හැමදාම ඇවිල්ලා තියෙන එකම ප්‍රශ්න ටික. 12 වසරේ පාඩම් වල පොඩ්ඩක් අරගෙන බලන්න. හැමදාම තියෙන්නේ නිකන් එකම එක ළඟින් යන එකම දේවල් තියෙන ඒ වගේ පාඩම් ටිකක්. හරිද? එතකොට මම හැමදාම පේපර් එකක් ගත්තොත් උදාහරණයක් විදියට දැන් A level පේපර් එක ගන්නවා. A level පේපර් එක වුණත් මම 12 වසරේ කියන්නේ ආ කොටසේ අනිවාර්යෙන් මම ප්‍රශ්න 3ක් ලියනවා. හරිද? අයි ප්‍රශ්න 5ක් ලියවෙන්න ඕනේ. ආ කොටසේ මම දන්නවා මේ ටික මට සුපිරියට ලියන්න පුළුවන් පාඩම් ටික. ඒ පාඩම් ටික දාලා මම කෙලින්ම ලකුණු ගන්න ලේසියෙන්ද මම කරන වැඩේ ආ කොටසේ අනිවාර්යෙන් මේ ප්‍රශ්න තු ප්‍රශ්න මේ ටික සෙට් වෙන ප්‍රශ්න තුනක් ලියනවා. හරිද? ඊට පස්සේ ආ යන කොටසේ يعني දෙවනි පේපරේ ඉතුරු කෑල්ලේ මුදල් බැංකු. මුදල් බැංකු කියන්නේ මම ආසම එකක්. හරිද? ගණන් හදන්න වැඩියෙ තියරිත් පට්ට නිකන් ආස හිතන තියරි තියෙන්නේ. ඒක මම ආසයි. ඊට පස්සේ ආර්ථික පද්ධති sorry ආර්ථික පද්ධති නෙවෙයි රාජ්‍ය ආර්ථිකය. ඊට පස්සේ විදේශ වෙළඳාම විදේශ මූල්‍ය. හරිද? මෙන්න මේ පාඩම් ටික මට පුළුවන් ආයි සුපිරියට. හරිද? සුපිරියරම් පුළුවන්. ඒකින්ද මම මේකිනුත් මුදල් බැංකු වලින් යන ප්‍රශ්න කරනවා, විදේශ වෙළඳාම ප්‍රශ්න කරනවා, රාජ්‍ය ආර්ථිකයේ ප්‍රශ්නේ තවුලක් නැහැ. ෂේම් ওই ටික මම දන්නවා. ඒ පැත්තෙනුත් ඒක කරන්න පුළුවන්. එතකොට අනිවාර්යෙන් මම දන්නවා දෙවනි පේපරේ අනිවාර්යෙන් මට ලියන ප්‍රශ්න ටික ගොඩ දාගන්න පුළුවන්. බය නැතුව ඒ ටිකට ලියන්න පුළුවන්. හේතුව මම පාඩම් කරලා තියෙන්නේ, මම මේ ටික හොඳට ටාගට් කරගෙන වැඩ කරලා තියෙන්නේ. ඒකින්ද මට මේ ටික පුළුවන් කියලා මම දන්නවා. අන්න ඒ විදිය ඔයාලත් ඒ විදියට ඒ ප්‍රශ්න ඔයාලගේ මොන හරි ප්‍රශ්න තියෙනම් කරන ඒ විදියට ඔයාලා ටාගට් කරන් වැඩ කරන්න. ඊට පස්සේ ඔයාලා කල්පනා කරනවා ඇති මේ වර්ධනය හා සංවර්ධනය ශ්‍රී ලංකාවේ ආර්ථිකය මේවා. එතකොට මම මේ පාඩම් කරේ නැද්ද කියලා. නෑ, මේ පාඩම් පිළිබඳව මං හොඳ අවබෝධයක් තිබ්බා. ඒ කියන්නේ පාඩම් කරා, ඒ කියන්නේ ලියන්න පාඩම් කරේ නෑ, හොඳ අවබෝධයක් තිබ්බා. ඔය සංඛ්‍යා දත්තේම අනම්මනම් හොඳට මගේ ඔළුවේ මේ ඒව ඔළුවට දාගෙන තිබ්බේ. හේතුව තමයි MCQ පේපරේ ඔය සංඛ්‍යා දත්තේම කරකවල දෙනවා. ඒක හින්දා ඒව ගැන අපිට හොඳ අවබෝධයක් තියෙන්න ඕන. අනිවාර්යෙන් ඒ ටිකත් ඔයාලා හොඳට ඔළුවේ තියාගන්න. කිසිම පාඩමක් අතරින් එපා. අනේ මේක වැඩන්නේ නැහැ නේ, මම අතරින් එපා. අඩුම ගානේ ඒක MCQ එකකට හරි සෙට් වෙන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ ඒකත් අපරාදි සමහර විට ඒකත් අපිට ගොඩක් වැදගත් වෙනවා. ලකුණු එක ලකුණු වුණත් අපිට වැඩගත් නිසා ඔයාලා ටාගට් කරන්න කිසිම පාඩමක් අතරින් නැතුව හරියට වැඩ ටික කරගන්න. ඔය විදියට ඔයාලා වැඩ කරොත් ඔයාලා අනිවාර්යෙන් ඉකෝන් වලට
ඒක ෂුවර් හොඳට පාඩම් කරන්න ඕන පාස් පේපර් ටික ලියන්න ඕන හොඳට MCQ දෙකම ලියනකොට ඔයාලගේ ලිවීමේ ශක්තිය හැදෙනවා එතකොට ඔයාලට තේරෙනවා මට පුළුවන් කියලා ආයි පේපරේ දැක්ක ගමන් නිකන් නැතිම වගේ තේරෙනවා ඒ කියන්නේ වැඩ කරපු කෙනාට ඒ කියන්නේ වැඩ මම ෂයි දෙකක් කරානේ ෆස්ට් ෂයි එක කරා සෙකන්ඩ් ෂයි එක කරා ෆස්ට් ෂයි එකේ පේපරේ ලියනකොට මට කිසිම සතුටක් තිබ්බේ නැහැ. ඒ කියන්නේ මන් දන්නව මට වැඩේ කියලා වෙලා තියෙන්නේ කියලා. හරිද? සෙකන්ඩ් ෂයි එකේ මම හොඳට පාඩම් කරලා පේපර් එක කරද්දි ආ මට තේරෙනවා ආයි සුපිරියටම පුළුවන්. ඒ පේපරේ අතට ගත්තා පස්සේ ඒක දැනෙනවා. හරිද? ඒක දැනෙන්නේ හොඳට වැඩ කරපු කෙනෙකුට විතරයි. ඒක නැත්තම් දැනෙන්නේ නැහැ. ඒක හොඳට සුපිරියට වැඩ කරලා තියෙනම් ආයි පේපරේ අතට ගත්ත ගමන් තේරෙනවා. මං කියන්නේ අන්න මම ඒ ෆීලිං එක විඳලා තියෙනවා. ඔයත් ඒ ෆීලිං එක විඳින්න වැඩ කරන්න ඕන. ඒක නිසා ඔයාලා හොඳට පාඩම් කරන්න හොඳට පාස් පේපර් කරන්න සබ්ජෙක්ට් උනේම හරිද කිසිම සබ්ජෙක්ට් එකක් ඒ කියන්නේ මගේ ආසම සබ්ජෙක්ට් එක ඉක්කොන්නේ ඒ වුණාට මම මේක විතරක් කරේ නෑ හරිද සබ්ජෙක්ට් තුනක් තියෙනවා ඔය තුනටම හරියට වැඩ කරොත් තමයි ඔයාලට හොඳ රෑන්ක් එකක් දාන්න පුළුවන් හොඳ යුනිවර්සිටි එකකට යන්න පුළුවන් සබ්ජෙක්ට් තුනම බැලන්ස් කරගෙන වැඩ කරන්න මතක තියාගන්න එහෙනම් අදට මම මේ වීඩියෝ එක මෙතන නවත්තනවා ඉස්සරහට සුපිරි වීඩියෝ ටිකක් අරන් එන්නම් ගොඩක් කට්ටිය පාඩම් කරන්න කම්මැලි පාඩම් කරනකොට මනෝලෝකවලම යනවනේ මම ඒකටත් වීඩියෝ එකක් අරන් ඉන්න මඩත් ඒ කාලේ එහෙම විදිලා දිනවනේ මාත් ඔයාලා වගේ වැඩ කරපු එක්කෙනෙක්. ඉතින් මම ඉස්සරහට ඒකටත් පොඩි වීඩියෝ එකක් අරන් එන්නම්. එහෙනම් හැමෝම පරිස්සමෙන් ඉන්න හොඳට පාඩම් කරන්න හොඳට වැඩ ටික කරගන්න අනිවාර්යෙන්. ඔයාලත් හැමෝම කැම්පස් ගන්න ඕනේ. ඉතින් ඒ ආතල් එක ගන්න ඕනේ. ඒකින්ද මම අදට මෙතන වීඩියෝ එක ඉවර කරනවා. අපි ඉස්සරහ වීඩියෝ එකට සෙට් වෙමු. පුදුසන්නයි පරිස්සමෙන් ඉන්න ජය වේවා.